හායි කොහොමද යාළුවනේ? හොඳින් ඇති කියලා හිතනවා ඔයගොල්ලෝ. මේ ඉතින් අද වීඩියෝ එක පටන් ගන්න විදිහ තමයි මේ. ඉතින් වීඩියෝ එක ඉස්සරහට දන්නේ නැද්ද ඉතින්? මම කැමති ෆොටෝ ටිකක් ඇඩ් කරා. බලන්නකෝ ඉතින් අපි ඔය මේ මං අම්මියත් එක්ක මේ දර ටිකක් කඩාගන්න කියලා මේ යනවා කැලෑවට. බලන්නකෝ ලස්සනද කියලා කැලෑව අපේ. ඔය පාරවල් වලින් හැමදාම හරක් වගයක් මේ යනවා. එක්කෙනෙක් දෙන්නෙකුත් නෙවෙයි, 10-12 දෙනෙක් විතර යනවා. බලන්නකෝ අපේ කැලෑව. ඒ යද්දි අපිට තව අමුතු යාළුවෙකුත් හම්බුණා. මං ඉතින් එයාට බය වුණා ටිකක් විතර. ඊයේ හොල්මන් කටු. මං එයාව ඔය ඔතන ලොකු කරලා පෙන්නනවා ඕන බලන්නකෝ. ඔයාලා කැමති වෙයි එයාට. දර කඩන්න යද්දි යාළුවෙකුත් හම්බ වුණා. දැක්කනේ? කවුද කියලා. අම්මෝ එයා පාට දෙකක් මාරුත් කරනවා. පාට වෙනස් කරන දැන් නෙවෙයි. එහෙම කට්ටිය පාට දෙකක් මාරු කරනවා. ඔන්න බලන්නකෝ මං අපේ ලස්සනම ලස්සන කැලෑව පෙන්නනවා. ඒ වැහි වතුර තියෙනවා. ඉතින් මං ඔයාලට ඉක්මනටම අරන් එනවා අපේ හරක් ටික වීඩියෝ එකක්. අපේ නෙවෙයි යාලා. එතනින් යන මාමගේ. බලන්නකෝ අපේ කැලෑව ලස්සනද කියලා. ලස්සන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඔයාලත් එක්ක තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් අදට නවත්තනවා. හැම දෙනාටම බුදු.